मम वीडियो पेन्नने मम HTML PHP सह JavaScript वलिंग हदपु मम हदपु 2D गेम एकक गैन मम वल्ला मुलिम पेन्नुम ए गेम एके पोडी ट्रेलर एकक हरि अपि दैन यमु गेम एकट मम गेम एक हदागन तीन डिस्प्ले एके मेन मे वेब कियन फोल्डर एक ऐतुले टू द इन्फिनिट कियन फोल्डर एक ऐतुले अपि प्रोग्राम करन्न यूज करन्ने HTML निसा अपे फाइल के सेव वेन्ने मेन मे HTML කියන ෆයිල් ෆෝමැට් එකෙන් හරි අපි ඒක ඕපන් කරන් බලමු ඕපන් කරනකොට මගේ මේ PC එකේ ඩිෆෝල්ට් බ්‍රවුසර් එක වෙන්නේ Safari කියන බ්‍රවුසර් එක ඒත් මම කැමති Chrome කියන බ්‍රවුසර් එකෙන් ඕපන් කරගන්න හරි දැන් මෙතනට ආවම මේක තමයි මගේ ඉන්ඩෙක්ස් page එක ගේම් එකේ ඉන්ඩෙක්ස් page එක මෙතන මම යූස් කරලා තිනවා පොඩි title icon එක සහ title name එක විදිහට स्टार्ट किया मिथन मगे गेम मे नम दीना मिथन बटन तीन गेम मे पटांगा हर अभी पटांगा हर इतनी पटांगा हम मुलिम लेवल तुनक मैं लेवल तुनम अनलॉक दीने लेवल तुनक अब तौर प्ले कर मिथन आप बैक बटन का तीन बैक बटन के बोहा खाली पेज चूडा हर अभी आप इतने हर मैं तीन मगे पलवी लेवल मम एक तौर का फस्ट लेवल फस्ट लेवल तर कलिंग पेज वगेम टाइटल आइकन टाइटल नेम विद्या विलेज के लिए दागे दीन मम हर मैंने गोस्ट मैंने निंजा मैं निंजा तमाई अभी कंट्रोल कराने मैं गोस्ट अपे निंजा पहुकिया सिद्धन अभी मेरेन्न ये तमाइ स्टार्ट कर निंजट इस ऑब्जेक्ट है ना आप ये ऑब्जेक्ट उड़ी ये ऑब्जेक्ट हरी वेदन मे गोस्ट है ना आप मरल आप फाइट कर लो हर दिन हरी ना गोस्ट बहुकर अभी डेड हर एना पोट प्ले कर बलम हरी अभी दिन स्टार्ट करा अब जाम करना ऑब्जेक्ट बहुकर अब दुआ दी हिट नाम अभी मैं आटे अटैक करना अटैक करना बेरते हैं मैं आप पहुकर आवट अब सिद्धन मेरे निजा मेरे मोटा अरे अभी पराधाइल पड़ना पास अरे मैं विन वाले इंकमा स्नोकिंग तरव गेम इंक तीन बेस्ट बटन टीग इंजा मीगे विन गोस्ट की आर गोस्ट नहीं गोस्ट हर अभी स्टार्ट कर याद तीन ऑब्जेक्ट इस रही अभी एवरी पेन पेने हर पेना दिन पेना हर इकना दिन आप फाइट करना दीन हर दिग्गर फाइट करना दी पीसको एक विद्यार्थी दहा अटाक करती है हर दिए गोस्ट क्यू कर हर अभी दिन किया कंग्रेचुलेशन यू वन किया अब मेसेज एक ओपन मेनेज गेम हर एक तरह गेम टाइटल आइकन टाइटल नेम सेम तीन हर मेकते मेकिन अरव गेम तमें कथ अंदर मेकिने विनम गोस्ट कनेक्ट अभी निंजम तमें बटन तीन मिथन तीन टाइटल आइकन का टाइटल नेम अभी स्टार्ट कर हर अभी दिन स्टार्ट करा वाल पेन मिथन उड़ी कहपाड़ बुक्स तीन इक तमें मे मोल के लाइफ बुक्स मेमगेम बुक्स स्नो ट्रोल टाइ विलेज ट्रोल टाइ दीन इवागेम अभी मे अत फाइट करना लाइफ बुक्स लाइफ अडवे तीन इवागेम मिथन पल्ले स्को गीला पेन लाइन तीन एक पेना मेचर वाला दूला गत इसको एक इवागेम अभी गेम स्टार्ट कर पास अलते पोस्ट बटन नहीं आप गो बैक के बटन नहीं क्रिएट और आप गेम तो प्ले अभी दू मे गेम अभी कुहमद कोड यूज मम्मे फ्रॉम ब्राउज़र क्लोज करना विजुअल स्टूडियो कोड ओपन करना फाइल गिहिल्ला ओपन फोल्डर
ඔපන් ෆෝල්ඩර් එකෙත් අර කලින් වගේම ඩෙස්ක්ටොප් එකේ අපේ වෙබ් කියන ෆෝල්ඩර් එකේ අපිට අදාළ ෆෝල්ඩර් එක තෝරගෙන ඔපන් කරගන්න. මෙතන දැන් ඩවුන්ලෝඩ් වෙලා තින්නේ අපේ JavaScript ෆයිල් එකයි ඉන්ඩෙක්ස් ෆයිල් එකයි විතරයි. අපි අනිත් ඒවාත් බලමු. හරි, මුලින්ම ඉන්ඩෙක්ස් එකෙන් පටන් ගමු. ඉන්ඩෙක්ස් එකේදී HTML කෝඩ් තමයි ලියන්න පටන් ගන්න තියෙන්නේ. මෙතනින් අපේ ස්ටාර්ට් ටයිටල් එක දීලා තිනවා. මෙතනින් තමයි අපේ ඉන්ඩෙක්ස් පේජ් එක පටන් ගන්න. HTML මම යූස් කරලා තියෙන ඉන්ද HTML එකෙන් පටන් ගන්නවා. හෙඩ් එක අපි යූස් කරලා තිනවා ස්ටාර්ට් කියලා අපේ ටයිටල් නේම් එක. අපි ටයිටල් අයිකන් එක විදිහට මෙන්න මේ ටයිටල් අයිකන් එක, එහෙම නැත්නම් මෙන්න මේ ස්මයිල් නින්ජා කියන ටයිටල් අයිකන් එක යූස් කරලා තිනවා. එතකොට අපි මෙතනින් අපි අපේ හත්වෙනි කෝඩ් ලයින් එකෙන් අපි අපේ CSS ෆයිල් එක ලින්ක් කරගෙන තියෙනවා. බොඩි එකේ බොඩි ID එක විදිහට B1 කියලා, ක්ලාස් එක විදිහට B1 කියලා දීලා තියෙනවා. මෙතනින් වෙල්කම් කියලා ඔගොල්ලෝ දකින්න ඇති, ඔයගොල්ලන්ට මතක ඇති. මම ආපහු පෙන්නන්න. මේ වෙල්කම් කියන්න එක P ටැග් ගහගොයි, to the infinite කියන්න තව P ටැග් ගහගොයි අපි යූස් කරලා තියෙනවා. එදකට ක්ලාස් ID වෙනමනම් දාන්න තියෙනවා. තව අපි බටන් එකක් යූස් කරලා තියෙනවා ස්ටාර්ට් කියලා. ඒ ස්ටාර්ට් කියන බටන් එක ගිහුවම ක්ලික් ස්ටාර්ට් කියන මෙතඩ් එක කෝල් වෙලා ඒක වැඩ කරන්න ගන්නවා. මේ තියෙන ස්ටාර්ට් කියන බටන් එක. ඊට පස්සේ අපි ඒකෙන් ඉස්සරහට ගියාම ස්ටාර්ට් එකට ගියාම චූස් එකට යන්න. choose.html පේජ් එකට යන්න. චූස් කියන එකෙත් බලමු. ඉතින් අපේ පේජ් එක හරි මේකෙත් තර වගේම තමයි. අපි අයිකන් එක යූස් කරලා තියෙනවා නම choose your level කියලා. ඒ කියන්නේ මේ උඩින්ම තියෙන ටයිටල් එක පෙන්වන්න අපි යූස් කරලා තියෙනවා ඒ p ටැග් එක. ඊට පස්සේ පළවෙනි ඉමේජ් එකක් විදිහට අර village කියන level එකේ ඉමේජ් එක පෙන්වලා තියෙනවා අපි. දෙවෙනිකෙත් එහෙමයි. දෙවෙනිකේ ස්නෝ කියන ඉමේජ් එක යූස් කරලා තියෙනවා. තුන්වෙනි එකේ මාස් එකට අදාළ ඉමේජ් එක යූස් කරලා තියෙනවා. ඒ අදාළ ඉමේජ් ක්ලික් කරාම සිද්ධ වෙන්න ඕන කෝල් වෙන්න ඕන මෙතඩ් එකත් අපි ලියලා තියෙනවා මෙතන. බටන් ක්ලික් කරාම බටන් වලින් කෝල් වෙන්න ඕන මොනවද කියලා අපි මෙතන කෝඩ් වලින් ලියලා තියෙනවා. හරි, අපි යන් අපේ පළවෙනි විලේජ් එකට. මෙතනොත් අපි විලේජ් එකට යන. හරි, village.html කියන ෆයිල් එක තමයි මේ තියෙන්නේ. මේකෙත් අර වගේම icon එක දාගෙන නම දාගෙන ඊට පස්සේ css ෆයිල් එක ලින්ක් කරගෙන තිනවා. මෙතනින් javascript ෆයිල් එක ලින්ක් කරගෙන තිනවා. මෙතන village කියන level එකට ආපු ගමන්ම වැඩ කරන්න ඕන දේවල් ටිකත්. village එකේ අපි button press කරාම call වෙන්න ඕන method ටිකත් අපි මේ විදිහට code කරන් තිනවා. අපේ background image එක, අපේ ninja දාල image එක, අපේ family image එක පාවිච්චි කරලා තිනවා. ඊට පස්සේ එක එක buttons use කරලා තිනවා. ඒ button use කරාම ඊකට අදාළ method call වෙන්න. ඒ වගේම තමයි snow එක, ඒ වගේම තමයි mask එක. මේ තුනම එකම විදියට හදපු page තුනක්. අපි දැන් මෙහෙම ස්ටාර්ට් අරගෙන අපව ඩෙඩ් වුණා. අපව යන්න මේ වගේ lost කියන වෙනම page එකට. අපි මේ page එක බලමු. මේ තින්නේ lost කියන page එක. ඒක නම් හොයක් simple. ඒකෙත් ඒ වුණාට අපි අපේ CSS ෆයිල් එක link කරගෙන තියෙනවා. title name එකක් දාගෙන තියෙනවා. title icon එකක් දාගෙන තියෙනවා. ඊට පස්සේ අපි lost කියලා මෙතන p tag එකක් use කරලා තියෙනවා. මේ තින්නේ ඒක. අට සැකලි මූණ background image එකේම තියෙන image එකක් ඒක. අපි win කළොත් මේ තියෙන congratulations you won කියන page එකට තමයි එහෙම අපි win කළොත් යන්නේ. title name එකක් use කරලා තිනවා. අපි css file එක link කරගෙන තිනවා. අපි title icon එක use කරලා තිනවා. body එකේ class එකක් දීලා තිනවා body 7 කියලා. ඉස්සරහට ඔයගලන්ට පෙනෙන්නේ ඒක එහෙමම use කරලා තින්නේ ඇයි කියලා. ඊපස්සේ image එකක් use කරලා තිනවා.
බැක්ග්‍රවුන්ඩ් ඉමේජ් එක මේක කන්ග්‍රැචුලේෂන් කියන්න P21 කියන ක්ලාස් එකෙන් එන P tag එකයි U1 කියන P20 කියන ක්ලාස් එකෙන් එන P tag එකයි යූස් කරලා තියෙනවා තව මෙතනින් JavaScript ෆයිල් එක ලින්ක් කරගෙන තියෙනවා හරි අපි යන් මුලින්ම CSS ෆයිල් එක පැත්තට මෙතන බොඩි කියලා අපි හැම HTML ෆයිල් එකේම බොඩි එකට අදාළ වෙන්න ක්ලාස් එක හදාගෙන තිනවා ඊට පස්සේ මේ බටන් වගේ වල බටන් එක උඩ ගියාම සිද්ධ වෙන්න ඕන වෙනස්කම් ටිකත් අපි බටන් හෝවර් කියන එකෙන් අපි යූස් කරලා තිනවා මුලින්ම අපි ඉන්ඩෙක්ස් එක HTML කියන එකට අදාළ ටිකයි ඊට පස්සේ choose.html කියන එක අදාළ ටිකත් village එකේ ටිකත් snow කියන ලෙවල් එකේ ටිකත් mask කියන ලෙවල් එකේ ටිකත් අපි යූස් කරලා තියෙනවා අපි මේකට වෙනම CSS ෆයිල් එකක් යූස් කරලා තියෙනවා bootstrap වගේ එකක් පාවිච්චි කරන්න නැතුව අපි දැන් javascript ෆයිල් එකට යමු මෙතනින් අපේ index page එකේ තියෙන දේවල් ටික පෙන්වනවා මෙතනින් choose page එකට දාලා දේවල් ටික පෙන්වනවා මෙතනින් village එකට දාලා code ටික පෙන්වනවා මේකේ මම ninja code එක repeat code කරන්න ගියේ නැහැ මොකද එක ninja animation එකක් හදාගත්තාම ඒ animation එක අනිත් लेवल्स चूस कर विलेज की तम यह एनिमेशन हदा करते मैं तीन आप विलेज का पटांगण स्टार्ट एनिमेशन सह एक दाल दीवाल्टी का मेकिंग अपे बॉक्स टीक हेमंतना ऑब्जेक्ट क्रिएट पेना मेथन आप हदा करते ऑब्जेक्ट वाले मार्जिन भी अभी गावटेना तो मेथन तीन की लिस्ने का तीन अभी दिखाई एंट की यूज करना फाइट करना स्पेस यूज करना जंप करना ये एनिमेशन देख अभी अभी डाउन आवट बड़े अभी दिखट कीलीस कर लवरिंग कोड स्टार्ट कर लती ना मेतन मेतन अत इन पे स्नो अर्द स्टार्ट मम्म स्नो स्टार्ट मेतड डेको एट बड़क रहा मेतन मास देवाल्टी दीनो මාසකේ කෝඩ් ටික හරි අපි අද මෙන්න මේ විදිහට අපි කතා කළේ මම හදලා තියෙන මෙන්න මේ to the infinite කියන ගේම් එක ගැන සහ ඒ ගේම් එක මම බිල්ඩ් කරේ කොහොමද කියන එක ගැන ඉතින් මේ වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි තව වීඩියෝ එකකින් අපි ඉස්සරහදී හම්බෙමු